ආයුබෝවන් සියලුම දෙනාව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මම ඔයාලට how to become a YouTuber කියන වීඩියෝ මාලාවේ යටතේ තමයි වීඩියෝ එකක් රැගෙන ආවේ. ඉතින් මම මේ වීඩියෝ මාලාව හරහා ඉදිරිපත් කරන්නේ YouTube කෙනෙක් විදිහට ඉදිරියට යන්නේ කොහොමද කියන අදහස් මාගේ අත්දැකීම් අනුව මා ලද අත්දැකීම් අනුව. ඉතින් ඒ අරමුණු කරගෙන මම වීඩියෝ දෙකක් ඉදිරිපත් කරලා තියෙනවා. පළමුවෙනි වීඩියෝ එකෙන් මම ඉදිරිපත් කළේ YouTube කෙනෙක් වෙන්නට අප තුළ ඇති කරගත යුතු අදහස්. ඇයි අපි කොහොමද YouTube කෙනෙක් වෙන්නේ කියන දෙය. ඇත්තටම YouTube channel එකක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් විවිධ අරමුණු ඇතිව channel එකක් ආරම්භ කරනවා වෙන්න පුළුවන්. සමහර වෙලාවට හොබි එකක් විදිහට, ඒ කියන්නේ විනෝදාංශයක් විදිහට, එහෙම නැත්නම් පරාර්ථකාමී අදහස් ඇතිව, ඒ කියන්නේ අපි තුල තියෙන දෙයක් තවත් අයට ෂෙයා කිරීමේ අදහස් ඇතිව, ඒ කියන්නේ අපේ හැකියාවන් හෝ යම්කිසි දේවල් අපි අනෙක් අයටත් දීමේ අරමුණින්. එහෙම ඒ වගේම තවත් අය channel එක ආරම්භ කරනවා වෙන්න පුළුවන් යම්කිසි ආදායමක් අරමුණු කොටගෙන. ඉතින් මේ කාරණා ත්‍රිත්වයත් සහ තවත් බොහෝ කාරණා ඇතුව channel එකක් ආරම්භ කිරීම ඉතා යෝග්‍යයි කියලා මා විශ්වාස කරනවා. ඉතින් දෙවැනි වීඩියෝ එක හරහා මම ඉදිරිපත් කළේ channel එකක් ආරම්භ කරන මූලික පියවර. ඉතින් මම හිතනවා මා ඉදිරිපත් කළේ වීඩියෝ දෙකේ යම්කිසි ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා. ඉතින් අද මම මේ වීඩියෝ කරා ඉදිරිපත් කරන්නට යන්නේ YouTube කෙනෙක් වෙනවා නම් YouTube channel එකක් ආරම්භ කරාට පස්සේ YouTube කෙනෙක්ට අවශ්‍ය වන දේවල් මොනවාද කියලා. ඉතින් අපි අපේ වීඩියෝට යමු. ඉතින් මම ඇත්තටම මගේ අත්දැකීම් අනුව තමයි ඔයාලට විස්තර දෙන්නේ. ඉතින් මම channel එක ආරම්භ කිරීමේදී ඇත්තටම මුකුත් දැනන් හිටියේ නෑ. වීඩියෝ එකෙන් වීඩියෝ එක ඉදිරියට යද්දි තමයි ක්‍රමක්‍රමයෙන් දැනගත්තේ. සහ YouTube channels වල ඒ සමහර අය ඉදිරිපත් කරන අදහස් අරගෙන තමයි මම YouTube channel එක මේ විදිහට ඉදිරියට ආවේ. ඉතින් මුලින්ම මම YouTube channel එක ආරම්භයේදී මම මේ ෆෝන් එක විතරයි තිබ්බේ. මට ඇත්තටම ස්මාර්ට් ෆෝන් එකක් විතරයි තිබුණේ. ඉතින් ඒ ෆෝන් එක හරහා තමයි මම වීඩියෝ ඉදිරිපත් කළේ. ඉතින් ෆෝන් එකෙන් වීඩියෝ කරලා සමහර වෙලාවට මම මුල් කාලයේදී දැන් YouTube channel එකක් YouTube වීඩියෝ එකක් හදන්න ඕන යම්කිසි ප්‍රමාණයක් තියෙනවානේ. ඉතින් ඒ කිසි දෙයක් මම දැනන් හිටියේ නෑ. ඉතින් මුල් කාලේ වීඩියෝස් වල ඒ අඩුපාඩුකම් ඔයාලටත් ඕනනම් මුල් වීඩියෝස් වල ගියාම බලා ගන්නට පුළුවන්. ඉතින් දැන් මට ඇත්තටම දැනටත් මම මගේ ෆෝන් එකෙන් තමයි වීඩියෝ කරන්නේ. ෆෝන් එක හරස් 7ට හරවලා. ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් දැන් උස් 4 නෙවෙයි හරස් 7ට තියලා තමයි මම ෆෝන් එකෙන් වීඩියෝ හදන්නේ. ඉතින් ඒ වගේම දැන් මම ෆෝන් එක රඳව ගන්න ස්ටෑන්ඩ් එකක් මට ස්ටෑන්ඩ් එකක් තියෙනවා. එක ස්ටෑන්ඩ් එක මම ඔයාලට පෙන්නන්නම්. මේ වීඩියෝ එක හරහාම ස්ටෑන්ඩ් එකක් තියෙනවා. එහා මෙහා මට අතේ අරගෙන යන්න පුළුවන් විදිහට. ඒ වගේම අනිත් ස්ටෑන්ඩ් එක උසට මට අවශ්‍ය ප්‍රමාණයට උස් කරගන්න පුළුවන් විදිහට ස්ටෑන්ඩ් එකක්ම දැන් මට තියෙනවා. මොකද මම දරුවන්ට චිත්‍ර විෂයත් ඉදිරිපත් කරනවානේ අඳින ආකාරය. ඉතින් මට හරි ප්‍රයෝජනවත් මේ ස්ටෑන්ඩ්. ඉතින් ඔයාලා
ස්ටෑන්ඩ් එකක් ගන්න ඕනේ. ඉතිං ඕන තරම් තියෙනවා ඔයාලට ඔන්ලයින් හරහත් මේවා ගන්නට පුළුවන්. ඒ වගේම මං මයික් එකක් දැන් ඔයාලට පේන්න ඇති මේ මයික් එක. ඉතිං මම ඒව පෙන්නන්නම්. ඒ මයික් එකකුත් තියෙන එක හොඳයි. මුල් කාලේදී මට මයික්‍රොෆෝන් එකක් තිබ්බේ නැහැ. ඒ නිසා සමහර වෙලාවට මගේ වීඩියෝස් වල හඬ ඇහෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ළමයි මට කමෙන්ට්ස් දාලා තිබ්බා මුල් කාලේ ඒ වීඩියෝස් මං ඉදිරිපත් කරන ආකාරය හොඳ වුණාට එයාලට ඇහෙන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ මං හිතුවේ මයික් එකක් ගන්න. ඉතින් දැන් මට ස්ටෑන්ඩ් දෙකක් මයික් එකක් තියෙනවා. ඊළඟට මේ වීඩියෝ එඩිට් කරගන්නත් ඕනනේ. ඉතින් අපිට හොඳ ඇප් එකක් ඕනේ. ඉතින් ඇප්ස් ගොඩක් තියෙනවා. විවිධ අය විවිධ ඇප්ස් හරහා මේ වීඩියෝ එඩිට් කරනවා. ඉතින් මම ඉන්ෂොට් හරහා තමයි වීඩියෝ එඩිට් කරන්නේ. ඉතින් හරිම පහසුවෙන් මට ඉන්ෂොට් කියන ඇප් එක. ඉතින් ඔයාලා ඉන්ෂොට් ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ගන්න. ඉතින් ඒ ඔයාලා කරන වීඩියෝස් ඒ හරහා එඩිට් කරලා ඔයාලට පුළුවන් ලස්සන වීඩියෝ එකක් හදාගන්න. ඉතින් මම දැන් මේ ඉන්ෂොට් ඇප් එක හරහා වීඩියෝස් කරන්නේ කොහොමද කියලා මීළඟ වීඩියෝස් හරහා ඔයාලට කොටසින් කොටස ඉදිරිපත් කරනවා. ඉතින් මගේ channel එක subscribe කරලා ඒ වගේම notification bell icon එක click කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලට ප්‍රයෝජනක් වෙනවා කියලා හිතනවා නම්. ඉතින් අද මට කියන්න ඕනුනේ ඔය කාරණා ටික. ඉතින් ඔයාලත් ඒ අවශ්‍ය උපකරණ සකසාගෙන ඉන්ෂොට් ඇප් එකත් ඔයාගේ ෆෝන් එකට ඇඩ් කරගෙන තියාගන්න. ඉතින් අපි වීඩියෝස් කරන ආකාරය තමයි කොහොමද වීඩියෝ එඩිට් කරන්න කියලා තමයි අපි ඉගෙන ගන්නෙ. ඉතින් එහෙනම් මා එක්ක රැඳී සිටියාට බෙහෙවින්ම ස්තුතියි.